හා යාලුවනේ සුබ දවසක් වේවා කියලා පිළිගන්න ඔයාලා හැමෝම අදත් SL Mini YouTube channel එකෙන් ගෙනෙන තවත් එක් අලුත් video එකට. යාලුවනේ මං අද ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙලා ඉන්නේ eBay account එක Payoneer account එක link කරාට පස්සේ emails එන පිළිවෙල ගැන. ගොඩක් අයට ඒ කියන්නේ ප්‍රශ්නයක් තියෙනවා මේ emails එන්නේ කොහොමද කියලා. මං ඒක අද ඔයාලට නිවැරදිව කියලා දෙනවා emails එන පිළිවෙලට. ඒ වගේම Payoneer account එකේ verification දෙනවා. ඒ කියන්නේ ID address verification මේවා නිවැරදිව upload කරන්නේ කොහොමද? Ewa udaharan sahito mang wala da pelna na dina wadi video kedi. Ewa mitawa dia kian doni aluni me dropshipping video series kedi. Dan ta mang wala da kalati nama eBay account ta sah dagan ni widia. Payoneer account ta sah dagan ni widia. eBay account ta keda. Payoneer account ta keda link kala. Sailing act to karna method de ka mang wala di kela di lati nama. Ewa video balap nati kini kina nang. Mam pahata description ni ka link da lati nama. Link ku link kela video sebalan de. E video. Anua wala di ila keda dan tiin ne. Email stick ke awal terpasang sailing active kalau following item ke list kerande following item ke list karna kam me email stena badeng zaman masa ya samar itu satu ya kendap pulwang ekala itu tuh deh me email welling adhas karane monad kele mam video gitu deng walat kele deng dianne hari alu nih deng api balamu me monad me ena email skela eBay account ke Payoneer account ke link kerana terpasang ya alu nih menne video itu mata muli mawa email account tekat මේ වගේ ඊමේල් එකක් මේක Payoneer එකෙන් තමයි ආවේ. ඔයාලට මේ වගේ ඊමේල් එකක් එනවා eBay account එක Payoneer link කරාට පස්සේ. මෙතන ඔයාලා බල ගන්න පුළුවන් getting started provide documents processing account ready. මේ step 4 complete වෙන්න ඕනේ අපිට item එක දාන්න. මේ ඊමේල් එක ආව කියලා ඔයාලට item එක list කරන්න බෑ. දැන් මේක complete වෙන්න සාමාන්‍ය මාසයක් විතර යනවා. ඒ කියන්නේ සමහර අය ගෙනන් සතියෙන් දෙකනුත් මේක complete වෙනවා. ඒක බලපාන්නේ අපේ account එක අනුව. Again, api te Payoneer katte ke chat karan de pulu again, messenger, twitter, eva game Payoneer di email lek kem dala api te me documents approve ni ke ikman karan de pulu. Kek ke kala bako anu anu tamai hamu te me ke ini. Ila ke tena api te menne me wagi email lek bala kan de pulu yalu ni. Dewi ni tena menne me ke ini e baking. Kek ane ara email lek apu gamang wina di akwat channa e me email lek ena. Me ke kiane you have completed manage payment registration. Again, api ni beredu complete video itu mana eBay ke manage payment itu register una aja lah. Mereka eBay ke ini tamai ini email aja mana email ke wallet balagan deh puluang wala. Mereka amat agen orang wala screenshot hari gahan deh video ke gahal aran tiya gan deh. Mereka pilih wallet tamai ini. Mereka video gen ini mang khaling. Bikin eBay account sah dala account dekat tu nak khadal balala email ni video itu check kalau balala tamai video ke wallet tamai ada uye. Inda video ke video itu wala. Email cek kalau balan deh nama dikira. Ila gitu tawat email lagi kena minum ini video itu. Hari istilah dewani email lagi abil lah. Dawas paha gitu pas itu email lagi abi. Tungguin email lagi. Making kianne at some customer information for eBay. Ikan customer information eBay gitu deh dikira. Mang itu pas provide information gila. Dunia customer information. Ward balagan deh pulang provide information klik kerat pas ini video. Mereka pernah nawa lata ini video itu. යාලුවනේ මෙතනදී මේක සමහර අයට කන්ට්‍රි එක විතරක් දාන්න ඇවිල්ලා තිබ්බා. දැන් සමහර අයට මෙන්න මේ විදිහට එනවා. එතකොට ඔයාලා මෙතන additional customer information කියන තැන select one කියලා මෙතන එනවා. එතකොට ඔයාලා මෙතන කන්ට්‍රි එක තමයි දෙන්න ඕනේ. දෙවෙනියට issue in country region of ID. ඒ කියන්නේ අපේ ID එක issue කරපු country මොකක්ද කියලා. අපි ශ්‍රී ලංකාවෙන්ද ශ්‍රී ලංකාව දෙන්න එතන. Document type එක මෙතන. ඒ කියන්නේ ඔයාලා Payoneer account එක සාදද්දි දැන් license එකද ID එකද දුනි කියලා දන්නවනේ. ඒ වගේම අර verification වල ඉදී ID proof fill ලද්දී ඔයාලා දුන්නේ driving license එක නම් මෙතන ඔයාලා driving license එක කියලා තෝරලා driving license number එක දීලා expire date එක දෙන්න. Driving license එක නෙවෙයි නම් ඔයාලා මෙතන ID number එක තමයි දෙන්න ඕනේ. මේ ටික complete කරලා ඔයාලා submit මත click කරලා ඊපස්සේ මේකේ විනාඩියක්වත් යන්න ඉක්මනට මේක approve වෙනවා. බලමු ඊළඟට අපි ඔයාලා මේ වෙනකන් ඔයාලගේ කියන්නේ verification center ke illala thiyenawa ID documents monawath muku deela naththam oyala den me man meka Payoneer ekema gatta screenshot ekak egul illanne ape national ID ek driving license ek hari passport ekge photo ekak den me national ID ek gathoth apita puluwan ape single ID ek deela meka approve karaganna denta approve karagatta godak ay innawa ema driving license ek nan apita puluwan driving license ekge front side ekge photo ekak aran pahadiliwa gannone eken hatara kona peyenne one
අරන් ඒක අප්ලෝඩ් කාණ්ඩයි අප්ලෝඩ් කරද්දි අපිට පුළුවන් මේක PDF එකක් වශයෙන් කන්වර්ට් කරලා අප්ලෝඩ් කාණ්ඩ. එතකොට ඉක්මනට ඇප්රූව් වෙනවා. නැත්තම් ඔයාගේ පාස්පෝර්ට් එක තියෙනවා. පාස්පෝර්ට් එකේ ෆොටෝ එකක් අරන් ඒක PDF එකක් කරලා අප්ලෝඩ් කරන්න. එතකොට ඉක්මනට ඇප්රූව් කරගන්න පුළුවන්. යාළුවනි මේ ෆොටෝ එක ඔයාලට පේනවනේ මේ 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 තියෙන්නේ නැෂනල් ID එක. ඒ කියන්නේ පේන එක දීලා ඇප්රූව් කරගත්ත කෙනෙක්ගේ ෆොටෝ එකක්. ඔයාලට පුළුවන් මෙන්න මේ වීඩියෝට ඔයාලගේ නැෂනල් ID එක අරන් මේ කියන්නේ Microsoft Office Word වගේ එකකට දාලා ඉස්සර පැත්තේ ෆොටෝ එකයි මේ ID එකේ පිටිපස්සේ පැත්තේ ෆොටෝ එකක් දාලා මේ විදියට මේ Dear Sir Madam කියලා දාලා This is my national ID card name එක මේ identity එක විදියට name එක දෙන්න. හැබැයි name එක පේනියර name එකට same වෙන්න ඕනේ. NIC number එක, birthday එක, address එක, මේක issue කරපු date එක දීලා ඔයාලා මේක submit කරන්න. මේ විදියට ඔයාලට දුන්නොත් ඔයාලගේ ඉක්මනට මේ ID එක verify කරගන්න පුළුවන්. ඔයාලට මෙන්න මේ විදියට දීලත් මේක approve කරගන්න පුළුවන් ID එක. මේ තව example එකක්. මේ ඔයාලා මේ වගේ screenshot ගහලා මේ විදියට කරලා බලන්න. එතකොට සමහර අය කරනවා මේකේ ෆොටෝ එක විතරක් යවනවා. සමහර අය එහෙම යවම reject වෙනවා. ඒ නිසා ඔයාලා මේක translate කරලා යවන්න. එතකොට ඉක්මනට approve කරගන්න පුළුවන්. යාලුවනේ හතරවෙනි ඊමේල් එක වශයෙන් මට මේක ආවේ. ඒ කියන්නේ we need additional information to proceed කියලා. මට මේක ආවේ මේ තුන්වෙනි ඊමේල් එක ඇවිල්ලා දවස් 20කට විතර පස්සේ. සමහර වෙන දවස් දෙකකින් උනත් වෙනවා. ඒ කියන්නේ මම කලින් කිව්වා වගේ ඔයාලා chat එකක් කරන්න Payoneer account එක. ඒ කියන්නේ Payoneer එකත් එක්ක. ඒ කියන්නේ Messenger, Twitter, Facebook එකෙන් ඊමේල් දාන්න. එතකොට ඉක්මනට ඒගොල්ලෝ මේ අපේ documents verify කරනවා. මට මේක ඊට පස්සේ එවලා මෙතන ඇහුවා we need additional information to proceed කියලා. මං ඊට පස්සේ මේකට දුන්නේ මගේ මේ address verification එක වශයෙන් මේ electricity bill එකක්. කියන්නේ මගේ නමට නෙමෙයි තාත්තගේ නමට තියෙන. ඒකින් හින්දා මේක reject කරා. මං කියන්නේ ඒකෙත් විතරයි ෆොටෝ එක ගැහුවේ. මුකුත් අර විස්තරයක් යාලට පැහැදිලි කිව්වේ නැහැ මේක තාත්තගේ මේ electricity bill එක කියලා. ඒ හින්දා ඒක reject වුණා. දැන් මං ඊට පස්සේ නැවත වතාවක් ඒ කියන්නේ ඉලෙසිටි බිල් එක නැතුව මේ බෑන්ක් ඩොකියුමන්ට්ස් එක දුන්න. ඊට පස්සේ මගේ ඇප්‍රූව් වෙලා තිබ්බා. ඔයාලට මේ මේක ෆොටෝ එකේ බලා ගන්න පුළුවන් මේ වම් පැත්තේ තියෙන we need additional information to process මෙන්න මේ විදිහට තමයි එන්නේ. ඒ කියන්නේ මෙතන go to verification center ගිහිල්ලා ඔයාලාගෙන් අහනවා address verification එකටදී ඩොකියුමන්ට් එක සබ්මිට් කරන්න. දැන් අපි බලමු මොනවද යාළුවෝ ඉල්ලන මේ documents කියලා address verification එකට. අපිට පුළුවන් මේ වගේ බිල් එකක් දෙන්න. ඒ කියන්නේ gas, water, electricity, landline, phone, ඉන්ටර්නෙට් කේබල් බිල්ස් ආ ඇක්සෙප්ටබල්. ඒ කියන්නේ මේවට සමාන බිල් එකක් අපිට දුන්නාම ඒගොල්ලෝ ඇක්සෙප්ට් කරනවා කියලා තමයි යාලා කියන්නේ. හැබැයි ඒක මාස 3කට වඩා වැඩි වෙන්න බෑ. ඒ කියන්නේ අන්තිම මාස 3ේ ගත්ත බිල් එකක් වෙන්න ඕනේ. ඒකේ අනිවාර්යයෙන්ම Payoneer එකේ නේම් එක ඇඩ්‍රස් නේම් එකත් සමාන වෙන්න ඕනේ. කියන්නේ අපේ Payoneer එකේ තියෙන නේම් එක ඇඩ්‍රස් එකත් ඒ බිල් එකේ තියෙන නේම් එක ඇඩ්‍රස් එකට සමාන වෙන්න ඕනේ ඇප්‍රූව් කරන්න නම්. අපිට නැත්තම් බෑන්ක් ස්ටේට්මන්ට් එකක් දෙන්න පුළුවන් යාළුවනේ. බෑන්ක් ස්ටේට්මන්ට් දෙනව නම් අපිට පුළුවන් බෑන්ක් එකට ගිහිල්ලා මේ අපිට බැංකුව අතවත් දෙන්න කියලා කියනවා පසුගිය මාස 3. එතකොට එයාලා අපේ ගනිඳුනු බලලා ඒ අනුව බෑන්ක් ස්ටේට්මන්ට් දෙනවා. දැන් ඔය කොමර්ෂල් බෑන්ක්, HNB, සම්පත් බෑන්ක් වගේ රුපියල් 200ක් 304 ගාණක් ගන්නවා මේ බෑන්ක් ස්ටේට්මන්ට් ගන්න. ඒක අරන් ඇවිල්ලා ඒකේ පැහැදිලි ෆොටෝයක් ගන්න කොන් හතරම් පේන ඔය ෆ්ලෑෂ් ලයිට් එහෙම දාලා ගහන්න යන්න එපා. පැහැදිලිව අරගෙන ඒක PDF එකක් කරලා අප්ලෝඩ් කරන්න. එතකොට ඉක්මනට ඇප්‍රූව් කරගන්න පුළුවන්. ඔන්ලයින් ඔයාලට ගන්නත් පුළුවන් මේ බෑන්ක් ස්ටේට්මන්ට් එක. ඔන්ලයින් අරන් PDF එකක් වෙල් කරලා හම්බුන් නැත්තම් PDF එකක් කරලා ඔයාලට පුළුවන් ඒක Payoneer එකට දෙන්න. නැත්තම් ඔයාලට මෙතන දෙන්න පුළුවන් rental agreement. ඒ කියන්නේ a complete and signed rental agreement containing your name and the exact address you used when registering to Payoneer. ඒ කියන්නේ address එක තියෙන්න ඕනේ මේ rental agreement එකේ. ඒ කියන්නේ මෙතන තව note එකක් කියලා එයාලා කියනවා the accepted documents may vary between countries. ඒ කියන්නේ රටවල් අනුව මේ documents වල පොඩි පොඩි වෙනස්කම් එයාලා ඉල්ලන ඒවා බලනවා කියලා. කියන්නේ සමහර countries අනුව එයාලා සහනයක් දෙනවා කියන්නේ කියලා තමයි එතන කියන්නේ. යාළුවනේ මම මේ example එකක් ඔයාලට දැම්ම මේ electricity bill එක දෙන විදිය ගැන. ඔයාලට පුළුවන් ඔයාලගේ electricity bill එකේ පැහැදිලි ෆොටෝ එකක් අරන් මෙන්න මේ විදිහට මේකේ තියෙනවා මේ දකුණු මැත්තේ යටින් කොලේ කියලා එක්කෙනෙක් යවපු එක තමයි මේක approve වෙලා තියෙනවා. මම ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ඔයාලගේ electricity bill එක යවන්න. එතන ඔයාලා mention කරන්න the name mentioned in the documents I have attached is my father's.
since the utility bills are issued under to his name කියන්නේ මගේ නමට එන්නේ නැහැ තාත්තගේ නමට එන්නේ නැහැ හැබැයි ඒ ඇඩ්‍රස් එක තියෙන්න ඕනේ අපේ පේන එක දීපු ඇඩ්‍රස් එක තියෙන්න ඕනේ තාත්තගේ නම තිබ්බත් කමක් නැහැ ඊට පස්සේ මෙතන thank you කියලා දාලා sign එකක් දාලා මේක Photoshop වලින් හරි edit කරන්න පුළුවන් edit කරන්න නැත්නම් ඔයාලා කොලේ කියලා මේ විදියට මෙතන ID එක තියලා photo එකක් ගහලා ඒක PDF එකක් කරලා මේ address verification එක දෙන්න මේ විදියට යවුවම මේක approve වෙන ඉක්මනට මේක මේ Photoshop වලින් හදපු එකක් කියන්නේ අපේ light bill එක තියලා උඩ dear sir madam කියලා ඉංග්‍රීසි වලින් ගහලා මේ විදියට ලස්සනට හදලා යවන්නත් පුළුවන් ඔයාලා අර කලින් විදියට හරි මේ විදියට හරි හදලා යවන්න මේත් අර විදියට මේ අවුප් එක කොලේ එක ලියලා ඔයාලා මේ වගේ screenshot එකක් ගහලා මේ විදියට කරලා බලන්න යාළුවනේ මේ තියෙන යාළුවනේ bank documents එකක් ඒ කියන්නේ bank statement එකක් මං අරන් යවුප් එක මේක approve වුණා මේ commercial bank එකෙන් ඔයාලා අනිවාර්යෙන් මේක photo එකක් ගද්දි මම මේ example එකකින්ද පෙන්වන්නේ හතර කොන පැහැදිලිව පේන විදියට photo එකක් ගන්න මේ අකුරු address එක කියන්නේ address එක ඔගේ name එක එහෙම පැහැදිලිව මේක තියෙන්න ඕනේ එහෙම අරගෙන ඔයාලා ඒක upload කරන්න PDF එකක් කරලා මේ commercial bank එකෙන් ගත්ත bank statement මත මම මේ ඔයාලට පේන්න දාලා තින්නේ මේක යාළුවනේ මේ people's bank එකෙන් online ගත්ත bank statement එකේ photo එකක් තමයි මේක ඔයාලට people's bank එකෙන් online ගන්න පුළුවන් online bank එක තියෙනවා commercial ඕනේ bank එකකින් statement එකක් ගන්න පුළුවන් යාළුවනේ මේ සමහරක් අගේ මේ දෙන documents ඒ කියන්නේ license එක ID එක ඒ වගේම address verification වලට දෙන bill ඒ කියන්නේ bank documents මේවා reject වෙන ගොඩක් අයගේ දැන් මේක පේනියර එකෙම කියලා තියෙනවා ඇයිද reject වෙන්නේ කියලා මේක කියලා තියෙනවා poor image quality කියන්නේ අපි දෙන photo image එකේ quality poor ඒ කියන්නේ පැහැදිලි නැතුනොත් ඒක ඒගොල්ලෝ reject කරනවා කියන්නේ ඒ හින්දා හොඳ quality එකට පැහැදිලි photo එකක් අරන් ඒක upload කරන්න ඊළඟ දෙවෙනියට කියලා තියෙනවා the document is not fully displayed ඒ කියන්නේ පැහැදිලිව සම්පූර්ණ documents එක යාලට පේන්නේ නැතුන මෙයලා ඒක reject කරනවා ඒ කියන්නේ මුල ඉඳලා අග දක්වා පැහැදිලිව යාට තියෙන්න ඕන photo එකක් වුණාම තුන්වෙනි එක වශයෙන් යාල කියලා තියෙනවා අපි මේක ගද්දි ඒ කියන්නේ ෆ්ලෑෂ් කැමරාවෙන් ෆෝන් එකකින් ගන්න එක ෆ්ලෑෂ් ෆ්ලෑෂර් ඔන් කරලා ගන්න එපා එතකොට ෆ්ලෑෂ් ලයිට් එක වැදිලා තියෙනවා එතකොට පැහැදිලි නැතුණාම ඒව රිජෙක්ට් වෙනවා තව දෙයක් යාළුවනේ දෙය කියන්නේ සමහර වෙලාවට සමහර එක ගන්න ඇඩ්‍රස් වෙරිෆිකේෂන් එකට යවනවා ලයිසන් එක දීලා ඉතින් වැරදිනේ එහෙම කරන්න ගියොත් එහෙම ඒකත් රිජෙක්ට් වෙනවා ඒ හින්දා හරියට ඇඩ්‍රස් වෙරිෆිකේෂන් එකට බැංක් ඩොකියුමන්ට්ස් යන්නේ ඒක දෙන්න වෙනව දෙන්න නැතුව වෙනව දෙන්න ගියොත් තමයි ඒක රිජෙක්ට් වෙන්නේ ආය නැත්තම් මාස 3කට වඩා කලින් ඒව දෙනවා සමහර අය මාස 3ක් ඇතුළත නිල්ලන්නේ කලින් ඒව දුනොත් අනිවාර්යයෙන් මේකත් රිජෙක්ට් වෙනවා ඒ හින්දා ඒ වගේ වැරදි කරන්න යන්න එපා ඉල්ලන දේ හරියටම දෙන්න මේ තියෙන යාළුවනේ මම මේ දීලා ඇප්‍රූව් කරගත්තා ඔයාලා බලාගන්නලු බෑන්ක් ඩොකියුමන්ට්ස් එක මම දීලා තිනා ඒක ඇප්‍රූව් වුණා මම මේක දුන්නේ බෑන්ක් ස්ටේට්මන්ට් එක එඩිට් ප්‍රොෆයිල් ගියාම ඒක නම් විනාඩියකින් ඇප්‍රූව් වුණා ඩ්‍රයිවි ලයිසන් එක දුන්නා ඒකත් පැයක්වත් ගියන ඇප්‍රූව් වුණා මේ ග්ලෝබල් පේමන්ට් සර්විස් ක්වෙස්චනරි කියන එක නම් ඇප්‍රූව් වෙන්නේ නැහැ සේලින් කරලා සල්ලි ආවත් මේක කාලයක් යනවා මගෙත් දැන් සේලින් කරලා ගොඩක් කල් මේ තාම ඇප්‍රූව් නැහැ මේක යාළුවනේ පස්වෙනි ඊමේල් එක වශයෙන් මෙන්න මේ ඊමේල් එක තමයි එන්නේ your eBay account was connected successfully කියලා පේනියර් account එකකින් ඒ කියන්නේ දැන් මෙන්න ඔබ බලා ගන්න පුළුවන් මේ හරි වැටලා තිනවා getting started provide documents processing the account ready මේ ඔක්කොම දැන් කම්ප්ලීට් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ දැන් අපි සේලින් ඇක්ටිව් වෙලා වගේ තමයි තියෙන්නේ. හැබැයි තාම අයිටම් වල ලිස්ට් කරන්න බෑ. මේ ඊමේල් එක ආපු ගමන්ම තව ඊමේල් එකක් ආව මෙන්න මේ විදියට eBay එකෙන් Payoneer has verified your information. ඒ කියන්නේ Payoneer එකෙන් මගේ සියලු information verify කරගත්ත කියලා eBay එකෙන් මෙන්න වගේ එකක් ආව you are all set කියලා. මේ හයිනි ඊමේල් එක. මේක ආවා කියන්නේ යාළුවනේ දැන් අපිට සේලින් ඇක්ටිව් වෙලා වගේ තමයි තියෙන්නේ. ඊළඟට යාළුවනේ මෙන්න මේ වගේ ඊමේල් එකක් එනවා මේක හැබැයි හැමෝටම එන්නේ නැහැ මේක මට ආවා මේ your account will be activated කියලා දිනයක් එක්ක එන ඊමේල් එකක් අහවල් දිනේට මගේ සේලින් ඇක්ටිව් වෙනවා කියලා මේක හැමෝටම එන්නේ නැහැ ඒ හින්දා ඔයාලා මේ ඊමේල් එනකන් නම් බලාගෙන ඉන්න එපා ඒ ඔයාලට සේලින් පටන් ගන්න පුළුවන් කලින් මේ ඊමේල් එක ආවට පස්සේ තමයි අපිට මේ eBay එකේ අප්ඩේට් වෙලා ඒ කියන්නේ සේල් හබ් එක අප්ඩේටඩ් වෙලා අපිට පෙන්නුවේ ඩොලර්ස් එහෙම තියෙන ඩෑෂ්බෝඩ් එක දැන් මේක එන්න හැමෝටම ඒ හින්දා ඔයාලා මේක ආවෙ නැත්තත් ඔයාලා අයිටම් ලිස්ට් කරන්න හැබැයි ලිස්ට් කරන්න කලින් කියන්න ඕනේ යාළුවනේ ඔයාලා පුළුවන් නම් මේ අර ඕල් සෙට් කියලා ඊමේල් එක ආවට පස්සේ මීට කලින් පෙන්නපු ඊමේල් එක තියෙන ඒ කියන්නේ මේක ආවට පස්සේ දවස් දෙකකට විතර පස්සේ ඔයාලා eBay
ඊබෙකට ඊමේල් එකක් දාන්න යාළුවනේ. ඒ කියන්නේ මට මේ අයිටම් සේල් කරන්න පර්මිෂන් දෙනවද කියලා අහලා. එතකොට එයාලා දවසක් විතර ඇතුළත එවනවා මැසේජ් එකක් මෙන්න මේ විදිහට කියලා. ඒ කියන්නේ මේ මන් දාපු මැසේජ් එකක් දාලා ඊට පස්සේ ඊබේ එකෙන් මට ඊමේල් එකක් ආව රිප්ලයි එකක් සේල් කරන්න අවසර දෙනවා කියලා. මේක ආවට පස්සේ ඔයාලා බය නැතුව අයිටම් එක සේල් කරන්න. හැබැයි සේල් කරද්දී ඔයාලා ශ්‍රී ලංකා අයිටම් එක තමයි මුලින්ම ලිස්ට් කරන්න ඕනේ. ඩ්‍රොප් ෂිපින් කිව්වට ඔයාලා මුලදී මෙතන චයිනා අයිටම් එකක් දාන්න යන්න එපා. මොකද රිස්ක් එකක් කරන් account එක සස්පෙන්ඩ් කරගන්න එපා මුලදීම. මේ වගේ ඊමේල් එකක් ආවට පස්සේ ඔයාලට පුළුවන් අයිටම් එකක් දාන්න මුල්ම අයිටම් එක වශයෙන්. යාලුවනේ දැන් ඔයාලා දැන් ඊබේ account එකට පේන එක link කරලා ඊබේ සීලින් ඇක්ටිව් වුණා කියලා ඔයාලා account එක suspend වෙන්නේ නැතුව තියෙන්නේ නැහැ. මොකද සමහර අය කරන activities අනුව account suspend වෙනවා. ඇත්තටම කියනවා 180ක් විතර account suspend වෙන්නේ නැහැ. 120ක් විතර account suspend වෙනවා ඔයාලගේ වැරදි හින්දා. ඒ හින්දා ඔයාලා මේ dropshipping ඔයාලට එපා වී suspend වුණොත් හැබැයි එහෙම ඔයාලා එපා කරගන්න එපා. මොකද අපිට පුළුවන් chat කරලා ඊබේ එකත් එක්ක account එක නැවත ලබා ගන්න. ඊ සස්පෙන්ඩ් වුණ account එකක් ගන්න විදිය ගැන මම වීඩියෝ එකක් කරන්නම් ඉස්සරහට. එතකොට ඔයාලා බය නැතුව ඒ විදිහ chat කළා ඔයාලට account එක ගන්න පුළුවන් හදිසි සස්පෙන්ඩ් වෙලා තිබ්බොත්. ඒ හින්දා යාළුවනේ බය වෙන්න එපා මේ account එක සස්පෙන්ඩ් වුණොත්. 90%ක් විතර අපිට ගන්න පුළුවන් account සස්පෙන්ඩ් වුණාට පස්සේ. කියන්නේ අපි වැරද්දක් කළා නැත්නම් අපිට බය නැතුව chat කළා ගන්න පුළුවන්. ඔයාලගේ ඉංග්‍රීසි නොලෙජ් එක තමයි තියෙන්න ඕනේ මෙතන හොඳට. ඉංග්‍රීසි නොලෙජ් එක තියෙනවා නම් ඕන සස්පෙන්ඩ් වුණ account එකක් ගන්න පුළුවන් අපිට. හරි යාළුවනේ මං හිතනවා මේ දැන් eBay account එකේ පේන එක link කරාට පස්සේ මේ එන emails පිළිවෙල ඔයාලට තේරෙන්න ඇති කියලා. මොකක් හරි ඒකෙන් ගැටලුවක් ඔයාලට ඇති වෙලා තියෙනවා නම් ඒ ගැටලුව ඔක්කොම පහල comment box එකේ comment කරන්න මං පුළුවන් විදිහට reply කරනවා. මගේ මේ WhatsApp Telegram group තියෙනවා. ඒවට join වෙලා නැත්නම් ඔයාලා ඒවට join වෙන්න පහත description එකේ link තියෙනවා. ඒ link වලින් ගිහිල්ලා group එකට join වෙන්න. යාළුවනේ දැන් අපිට තියෙන item එක list කරන්න. මං ඔයාලට ඊළඟ වීඩියෝ එකකින් කියලා දෙන්නම් කොහොමද නිවැරදිව eBay එකේ item එක list කරන්න කියලා. මොකද දැන් අපේ eBay setting active වෙලා තියෙන්නේ. දැන් අපිට තියෙන item එක list කරන්න දැන් අපි දැන් අර මේ විදියට මේ photo එකේ පොයින විදියට අපි දැන් eBay එකට email එකක් දාලා sale add කරන අවස්ස දුන්නා. දැන් අපිට තියෙන item එක list කරන්න. මං ඊළඟ වීඩියෝ එකේදී ඔයාලට කියලා දෙන්න item එක නිවැරදිව list කරගන්නේ කොහොමද කියලා. හරි යාළුවනේ ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙනතුරු අදට මං ඔයාලගෙන් සමු ගන්නවා. ඔයාලට සුබ දවසක්.